මේක මොන කර්මයක්ද මන්ද? මකුළු දකඩපන් වතුර ගෙන මේ කරලා කරලා ඉවරයක් නෑනේ. ඈ එකෙන් එක එකක් කරන එකක් කියන එකක් කියනකොට තව එකක් කියනවා. මේ කරලා මනුස්සයෙක් නේ මම. ඈ මොකෙද්ද මම? මං මේ ගෙදර ගෘහමූලිකයා. පබෙක් නෙවෙයි. මීට පස්සේ මේ ගෙදර සිද්ධ වෙන්නේ මම කියන දේ විතරයි. මගේ අණ තමයි මේ ගෙදර ක්‍රියාත්මක වෙන්නේ. කාටවත් බය මං මේ ගෙදර ජීවත් වෙන්නේ නෑ තවත්. මේක මොන හැමදාම කරබාගෙන ඉන්නකොට මෙතන මට ඉවරයක් නෑනේ මේක. මට නම් මගේ ජීවිතේ එපා වෙලා තියෙන හොඳේ. අහගන්න හොඳට. මින් පස්සේ මේ ගෙදර මට ඕන නම් එන්නේ. මේ ගෙදරින් මට ඕන නම් යන්නේ. මම කැමති මිනිස්සු තමයි ආශ්‍රය කරන්නේ. තේරුණාද? මේක හොඳින් අහගන්න මං කියන්නේ. අන්න බලන්නකො සුදු නෝනේ. අර සමන්ත තමන්ගේ නෝනට එහෙම කියලා නෑ. හත්තේ ඉන්නේ තමන්ගේ බිරිඳට එහෙම කියනවද මිනිස්සු? දෙයියනේ බිරිඳක් කියන්නේ වාසනාව ගේනවා. රන් කඳක් නේ. මම නම් එහෙම නෑ. මම කොච්චර ආදරේද කිව්වොත් ඕනේ වෙලක් කරන්න ඕනේ නේ. මතක තියාගන්න. මීට පස්සේ ඔය ගොන් යෝධ නම් ආශ්‍රය කරන්නෙම නෑ සුදු. ඔයාට බලන්න දෙයෝනේ. හරි හරි. මං කුඩල් කඩලා ඉවර නම් අර පැල ටිකට වතුර දාන්නකෝ. හරි හරි සුදු. මං කරලා දාන්න.